ආයුබෝවන්. අද සුවිශේෂී දවසක්. කෝටන් බස් එකක් වුණ තව එකක් ඩෙලිවරි එකක්. මිස්ටර් ජනක ඉන්නවා, මිස්ටර් ජනකගේ වයිෆුත් ඉන්නවා. අපි අහලා බලමු මොකද හිතන්නේ ෆෝටන් ගැන, ඇයි මේ ෆෝටන් බස් එක තෝරගන්නේ කියලා අපි අහලා බලමු. මිස්ටර් ජනක, ඇයි අපි ෆෝටන් බස් එකක් තෝරගත්තේ මේ පාර? ෆෝටන් බස් එක ගොඩක් හොඳයි කියලා බැලුවා, අහු වුණා. ඒක හින්දා ඉතින් ඒක තෝරගත්තා. ආසාවක් ආවා, ගත්තා. හරි. එතකොට දැන් අපි ෆෝටන් ලංකාවට ඉම්පෝට් කරන්නේ ඉන්ඩ්‍රයිව් කියලා දන්නවා. එතකොට අපි ඉන්ඩ්‍රයිව් පැත්තෙන් කොහොමද හම්බෙච්ච සපෝට් එක? ලොකු සපෝට් එකක් හම්බුණා. ලොකු සපෝට් ඇත්තටම කිසිම ප්‍රශ්නයක් වුණේ නෑ. ටක් ගාලා වැඩේ කරලා දුන්නා. හරි. එතකොට අපිට දැනගන්න බලන්න මිස්ටර් ජනක, කොහොමද ඒ කියන්නේ බස් සමග ඒ කියන්නේ බැඳෙන්නේ කොහොමද? ඒ කියන්නේ දැන් රැකියාව විදියට මොකක් හරි. ඔව්. මීට අවුරුදු 5කට විතර ඉස්සෙල්ලා ජපන් බස් එකක් ගත්තා. හරි. ඒකත් එක්ක තමයි හරි. හරි, සතුටුයි අපිට. ඒ කියන්නේ බස් එක ගැන කොහොමද හිතන්නේ? ඒ කියන්නේ අනිත් බස් ගැන බලනකොට සාමාන්‍ය හොඳයිද මේක? ඔව්, ඒ බස් පැලැන්තිය ගත්තාම හොඳ එකක් කියලා තේරුණා. වෙන රටවල් වල පාවිච්චි කරන ඒවා බලුවා. ලංකාවේ ටිකක් අඩුයි. ලංකාවේ දුවන බස් දෙකක් විතර තියෙනවා. එකක් තිබුණා ඒ වෙනකොට. ඒකෙන් ඇහුවාම හොඳම බස් එකක් කියලා ඒගොල්ලෝ කිව්වා. හරි. කිසිම එහෙනම් thank you very much. අපිට ඒ කියන්නේ මේ බලන් ඉන්න කට්ටියටත් දැනගන්න ඇත්තටම හොඳයි. එක්ස්පීරියන්ස් එක ෂෙයා කරගත්තට. හරි එහෙනම් thank you very much. ජීවිතේ ඉදිරි අනාගතයේ හැමදේම සාර්ථක වෙන්න කියලා අපි ඉන්ඩ්‍රයිව් වෙතින් ප්‍රාර්ථනා කරනවා. Thank you very much..